පාට කුරුල්ලෝ කතාව අපි ගොඩක් ආදරෙන් බලන කතාවක්. ඉතින් වීඩියෝ එකට යන්න කලින් තාමත් අපේ YouTube නාලිකාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් කොහොම වුණත් එපිසෝඩ් එකේ අද එපිසෝඩ් එකේ වෙන්නේ ගහගන්න එකයි. ඉතින් කොහොම වුණත් ඔයාලා දන්නවා ගංගුලි කියන්නේ ලේසි පහසු කෙල්ලෙක් නෙවෙයි මේ කතාවේ. අනිවාර්යෙන් භාවනා වෙන්නම ෂොට් එක හම්බ වෙනවා. ඉතින් හිතන්න නැති දෙයක් තමයි සිද්ධ වෙන්නේ නම්. ඉතින් කොහොම හරි මේ භාවනා මෙතෙන්ට එන්නේ නම් නුරාන්ගේ කේස් එකට ඉව වැටිලා, ඒ කියන්නේ මේගොල්ලෝ ඉස්සුවා කියලා දැනගෙන වෙන්න ඕන ගොඩක් වෙලාවට එන්නේ. ඉතින් කොහොම හරි ඒකෙන් මේකෙන් වෙන්නේ වෙනත් පැත්තකට මුහුණ පාන්න සිද්ධ වෙන එක භාවනාවට, වෙනත් අත්දැකීමකට, වෙනත් සිද්ධියකට. ඉතින් කොහොම වුණත් පාටිය දාන්න ගියාට පාටියවත් දාගන්න බැරි වෙනවා. ඉතින් නුරාන්ගේ වැඩේ මාට්ටුවේද භාවනාවට පොඩි සැකයක් තියෙනවා. ඉතින් කොහොම වුණත් ගංගුලි කරන වැඩෙන් භාවනාවට ඒ දේ ඔප්පු කරගන්න බැරුව එතනින් ඉක්මනට පිට වෙලා යනවා. ඉතින් කොහොම වුණත් ගංගුලිගෙන් නම් මේගොල්ලන්ට.